ප්‍රශ්න බෝලේ දානවා. අයි වනිදුව අමාරු ඈ. වනිදුව අර අවුට් වෙනාම ඔයා දැක්කද අර අවුට් ඒ කියන්නේ ඉන්න ලකුණු 50ක් 70 ගණන් ගෙවුනේද කොහොමද? ගහලා අවුට් වුණාට පස්සේ අවුට් වෙච්ච විදිහට දැක්ක රෙස්පොන්ස් කරපු විදිහ. අවුට් වුණාට පස්සේ එහෙම hina වෙලා ඒ කියන්නේ hina වෙලා තමයි එළියට ආවේ. අන්න පුතා ප්ලේ එක. අන්න ප්ලේ එක. අන්න ප්ලේ එක. හරිද? මම ඊට කලින් දවසේ මැච් එක දැක්ක නම්බියා හැරි වෙන කොහේ රටක. ඌ අවුට් වෙනවා. ඌ බැට් එක ගහන පොලේ මෙහෙම. හරිද? වාසනාව අපේ ලංකාවේ එකේ පිට රටක එකේ. ලංකාවේ නෙවෙයි ඌ පිට රටක ගහන බැට් එක පොලේ. ඒක ජෙනුයින් ප්ලේ එකක් නෙවෙයි. වනිදු මම දැක්ක හරි මර ක්වොලිටිස් නේ ඇටිටියුඩ්ස් අන්න ඇටිටියුඩ්ස් පුතා හරිද? ලකුණු ගානක්කට ගිහිල්ලා ගහලා අවුට් වෙනවා. අවුට් වුණාම ඉන්නේ hina වෙලා බැට් එකත් උස්සලා hina හැලා තමයි එන්නේ. අන්න ඇටිටියුඩ් පුතා ඇටිටියුඩ්. ඒකට බයයි. ඒකට බය කට්ටිය. පැහැදිලි? ගහලා දිනලා පෙරදුනට කමන්නේ hina වෙලා එන්න ඕන. අනෙක් කටි බය. ඒක තමයි ඇටිටියුඩ් එක. අන්න ඇටිටියුඩ්. අන්න ඇටිටියුඩ්. අන්න ඒක ඔයගොල්ලෝ ගන්න ඒක. ඒක බෝල ක්‍රිකට් මැච් ගහන්න ගිහිල්ලා පෙරදුනාට පස්සේ hina වෙලා වරෙල්ලා. ක්‍රිකට් මැච් නෙමෙයි. මොකක ප්ලේ කරත් එන්න ඕන කොහොමද? hina වෙලා. ඇටිටියුඩ් එක මතක තියාගන්න. hina වෙන්න නිතරම. ඒ hinaවට බය ඒ කට්ටිය. ඒ hinaවට සෑහෙන්න බය ඒ කට්ටිය. පැහැදිලි? hina වෙලේ. ඒක මාර ඇටිටියුඩ් එකක්. මට හිතෙනවා ලංකාවේ ටීම් එක මේ විදිහට ප්ලේ කරොත් මේ හොඳ දැනකට යාද කියලා හොඳ ප්ලේයර්ස්ලා දෙන්න තුන් දෙනෙක් ඉන්න මම දැකපු වැඩි. හොඳ තව ඇති. මම ස්ටඩි කරේ ওই ටික දෙනා ගැන විතරයි. හරිද? බඩගිනියද?